Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ගෙනාවේ TP4056 මොඩියුල් එකෙන් සරලවම අපිට හදාගන්න පුළුවන් charging lamp එකක්. අපි බලමු මේ charging lamp එක සරලවම කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන්නේ TP4056 මොඩියුල් එක. මම මේ මොඩියුල් එක ගැන ගිය වීඩියෝ එකේ මම කතා කරා. ඒ නිසා මම නැවත ඔය ගැන කතා කරන්නේ නැහැ. දැන් මේ තියෙන්නේ මේ මොඩියුල් එකට අපි සම්බන්ධ කරගත්ත විදිහ ඔයාලට පුළුවන් මේ විදිහටම සම්බන්ධ කරගන්න. ඔයාලට දැන් පේනවා ඇති මේක charge වෙනකොට රතු නිල් ඉන්ඩිකේට් කරනවා. ඉතින් මේ විදිහට මේ හදාගෙන තියෙන පරිපතය මෙතනින් දැන් අපි ස්විච් එක ඔන් කරපුවාම ලයිට් එක ඔටෝ පත් වෙනවා. ඉතින් මම මේ දැන් ඔයාලට ගෙනාවේ මේ විදිහට මම හදාගත්ත ලැම්ප් එකක්. ඔයාලට පෙන්වන්න මම ඒක හැදුවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේ ලැම්ප් එක හදාගන්න. මේකට අපිට සම්බන්ධ කරගන්න පුළුවන් සෝලාර් පැනල් එකකුත් පහසුවෙන්ම. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ ලැම්ප් එක ගොඩක් වැදගත් වෙයි කියලා. මාව subscribe කරන්න, bell icon click කරලා තියාගන්න. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි ඔයා මේ වීඩියෝ එක නරඹුවට. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.